හයියෙන් සාදු කියමු. සාදු සාදු සාදු. හරි. මට හැබැයි මේක 80ක් කරන්න ඕන. අවසාන දවසේ 500 කැලි හතරක් ඕන. ඔව්. ආ 2000 දුන්නා. ඉතින් සිද්ධ වෙනමයි අම්මා. හරි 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 පුතේ හරි. අභිමන් පුතා හරි පුතේ ඈ ගොඩක් ස්තුතියි හොඳට ඉගෙන ගන්න ඕන. පන්සල වෙනුවෙන් අභිමන් පුතාට නිදුක් නිරෝගී සුව චිර ජීවනය අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කටයුතු වෙනුවෙන් සහයෝගය දුන්න අජිත් අයියා බොහොම ස්තුතියි. ගොඩක් පින් මේ උතුම් කටයුතු වෙනුවෙන් මුදල් දුන්නට කරන කින රැකී රක්ෂා ව්‍යාපාර කටයුතු ගොවිතැන්පත් වෙලෙන දවස් සියලු දේම සාර්ථක වෙන්න ඕන. වගේ පත්වල ගොල්ල අපේ යාළුවෝ ඉතින් ගොඩක් ස්තුතියි ගොඩක් උදව් කළා. යන්න මොහොතේ හරි තියාගෙන මේ වැඩේ ලස්සන කරන්න. අපේ ගලේවල පුරුවනි කුරුළු ටික ලොකු සපෝට් එකක් දුන්නා බොහොම ස්තුතියි. ඒ වගේම අපේ කුමාරගේ සෙට් එක මේ දවස් තුනේම සුපිරි ගේම් එකක් දුන්නා. Thank you ආට. ඔයා ඇතුළු කුමාර ඇතුළු යාළුවෝ හැමෝටම ගොඩක් ස්තුතියි කියලා මතක් කරනවා. මගේ අක්කන්ඩි බොහොම ස්තුතියි. මේ කටයුත්තෙන් උදව් කළාට. ඒ වගේම වාඩි වෙලා සිනහ වෙලා රුපියල් 100 200 300 අතේ මිට මොලවගෙන ඇවිල්ලා මගේ පන්සල හදන්න ඕනේ කියන ප්‍රාර්ථනාව එක්ක දුක් මහන්සි වෙලා මහ පොළොවත් එක්ක ගැටිලා ආදරණීය රත්තරන් අම්මා තාත්තා දූ පුතුන් එකතු වෙලා පන්සලේ කලා මංගල්‍ය ලස්සන කළේ මගේ ආදරණීය අම්මේ තාත්තේ ඔබ. ඔයගොල්ලෝ හැමෝටම පින්. මොකද විශ්වයේ ඔයගොල්ලෝ දිහා බලාගෙන මිය පරලෝකීය ඥාතීන් ඉන්නවා. එයාට පින් ලැබෙන්න ඕන. මේ පින් බලෙන් ඒගොල්ලන්ට නිවනම සාක්ෂාත් වෙන්න ඕන. හැමෝම සාදු නාදයක් ලබා දෙමු. සියලු දෙනා. මම පුතේ මල් වට්ටි අපේ නායක ස්වාමීන් වහන්සේ අත තබන්න. හොඳයි. මේකේ අයිතිකාරයා මේ කුසුම් බඳුනේ අපේ අජිත් අයියා ඔබතුමන් ඇතුළු අපේ කණ්ඩායම ස්වාමීන් වහන්සේට වඳිමු. අජිත් අයියා මල් බඳුන ගන්න. අපි හයියෙන් සාදු කියන්න ඕන. සාදු සාදු සාදු. රුපියල් 80000කට අද ජූනි මාසේ 8 වෙනිදා කුසුම් බඳුන නිමා වෙනකොට චුට්ටක්. රුපියල් 80000 පළතුරු බඳුන අද දවසේදී ගහන්න ලස්සනක් පොළ සන්නාදයක් හැමෝම හොඳයි. බොහොම ස්තුතියි අජිත් අයියේ. දැන් අපේ හමුදුරුවෝ සියලු දෙනාටම තෙරුවන් සරණයි. හොම්බාව ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානයේ මොනෝදම් පවුර තරුණ එකමුතුව දවස් තුනක් පුරාවට සිදු කරන්නට යෙදුණ මේ වැඩසටහනේ අවසාන අදියර. ඒ නිසා විශේෂයෙන් මේ වෙලාව තුළ පුණ්‍ය අනුමෝදනාව සිදු කරන අද දවසේ පළතුරු බඳුන සහ කුසුම් බඳුන ලබාගෙන පුංචි රුපියලේ ඉඳලා දායකත්වයේ ලබලා කටයුතු කරපු හැම දෙනාටම පුණ්‍ය අනුමෝදනාව සිදු කරනවා. ඒ වගේම අජිත් මහත්මයා පත්කුලකලේ ආදරණීය සහෝදරයා, ඒ වගේම කොස්ගහ ඉන්නේ ආදරණීය සහෝදරයා, ඒ වගේම තරංගක් ඇතුළු ඒ කණ්ඩායම ඇතුළු හැම දෙනාටම පුණ්‍ය අනුමෝදනාව සිදු කරන තුනුරුවන්ගේ ආශිර්වාද බලය තුළින් නිදුක් නිරෝගී සුවය ලැබිලා කරන කියන රැකී රක්ෂා ගොවිතැන්පත් ආදී කටයුතු වෙළෙඳාම් කටයුතු දිනෙන් දින දියුණු තියුණු භාවයට පත් කරගෙන ජීවිතේ සතුටින් ගෙවලා තව තවත් මෙවැනි කුසල ධර්මයන් සිදු කරගෙන අනාගත ජීවිතය යහපත් කරගන්නට තුනුරුවන්ගේ ආශිර්වාදයේ විජයශ්‍රී ජයශ්‍රී මා බෝසත්සමිඳුගේ පිහිට උතුම් ප්‍රාර්ථනා බෝ හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාටම තෙරුවන් සරණයි.